හරි. අපි බලමු එලිමන්ට්ස් කියන්නේ මොනවද කියලා. An HTML element is defined by මේ එලිමන්ට් කියන ඒවා ඩිෆයින් කරන්නේ start tag එකෙන්. ඊට පස්සේ some content අන්තර්ගතයක් තියෙනවලු. ඊට පස්සේ end tag එකක් තියෙනවලු. හරි. ඊට පස්සේ බලමු අපි ඊට පස්සේ තියෙනවද HTML element is everything. අන්න මේ HTML element කියන්නේ everything කියන්නේ හැමදේම වල from start tag to end tag. අන්න එතකොට start tag එකේ ඉඳලා end tag එක වෙනකන් තියෙන සියල්ලම මේ HTML element කියන්නේ. ඔන්න මේ උදාහරණයක් දීලා තියෙනවා. ඔන්න අපේ tag name එක ලියන්න ඕන මුලින්. ඊට පස්සේ අපේ content එක මෙතෙන්ට එන්නේ. අපි දාන විස්තරේ. ඊට පස්සේ අපේ start කරපු tag එක මෙන්න මෙතනින් end කරනවා. එතකොට element එකක් කියන්නේ මෙන්න මේ සියල්ලම. හරි. on examples of some HTML elements. ඔන්න HTML elements වලට උදාහරණ අපිට දීලා තියෙනවා. ඔන්න මුල් එක තියෙනවා. H1 tag එක අරගෙන ඔන්න H tag එක end කරලා. ඒ අතරේ අපි අපේ heading එක ඔන්න දාලා තියෙනවා my first heading කියලා. හරි. ඊට පස්සේ තියෙනවා paragraph එකක් පටන් අරගෙන paragraph එක type කරලා ඊට පස්සේ paragraph එක end කරලා එතකොට ඔන්න මෙන්න element එකක් මෙන්න අනිත් element එක. හරි. ඔන්න අපි table එකක් දීලා තියෙනවා. ඔන්න start tag වල දීලා තියෙනවා H1 P break br. එතකොට ඊට පස්සේ කියන element content. ඔන්න element එක content. my first heading my first paragraph. මේ ඊට පස්සේ තියෙනවා end tag. ඔන්න H1 tag එක P tag එක. දැන් පොඩ්ඩක් බලන්න මෙතන වෙනසක් තියෙනවා මේ br tag එකට content එකකුත් නැහැ. end tag එකකුත් නැහැ. ඔන්න මෙතන විස්තරයක් දීලා තියෙනවා some HTML element. දැන් මේ br කියන්නේ line break කියන එක. බලමු අපිට ඉස්සරහට ඉගෙන ගන්න පුළුවන් some elements have no content. අන්න සමහර element වලට content එකක් නැහැලු. ඊට පස්සේ these elements are called empty elements. අන්න මේවට අපි කියනවා empty elements කියලා. empty elements do not have an end tag. අන්න එතකොට empty elements වලට content එකකුත් නැහැ. ඊට පස්සේ end tag එකකුත් නැහැ. හොඳට මතක තියාගන්න. උදාහරණ විදිහට අපිට line break එක ගන්න පුළුවන් br කියන tag එක. එතකොට empty elements වලට මෙන්න මේ content එකක් නැහැ end tag එකක් නැහැ. හරි. එහෙනම් මතක තියාගන්න මෙහිම element තියෙයි කියලා. ඊට පස්සේ බලමු අපි nested HTML element. HTML elements can be nested. අන්න nested කරන්න පුළුවන් මේ HTML elements. This means when මේකෙන් අදහස් වෙන්නේ that the elements can contain other elements. ඒ කියන්නේ elements එකක් ඇතුලේ elements ඇතුලේ තව elements දාන එක තමයි මේ nested HTML elements කියන්නේ. හරි බලමුකෝ මේ විස්තරය. ඊට පස්සේ තියෙනවා all HTML document consist of all HTML documents consist of nested HTML element. අන්න මේ කියන්නේ දැන් අපි HTML document එකක් හදනවා නම් HTML start tag එකයි HTML end tag එකයි අතරනේ ඔක්කොම ගහන්නේ. එතකොට ඒකටත් අපිට කියන්න පුළුවන් මේක nested HTML එකක් කියලා. හරි. එතකොට HTML ඇතුළේනේ තියෙන්නේ. ඊට පස්සේ කියනවා the following example contain 4 HTML elements. අන්න දැන් මේ පහත උදාහරණේ අඩංගු වෙනවලු හතරක්. HTML element හතරක් අඩංගු වෙනවලු HTML body H1 and P. ඔන්න මේ පල්ලෙහා උදාහරණයක් දීලා තියෙනවා. මේ දීලා තියෙන්නේ HTML tag එක ඇතුලේ තමයි මේ අනිත් elements ටික තියෙන්නේ. ඒක nested element එකක් වෙලා. උදාහරණයක් තියෙනවා example explain. The HTML element is the root of element. අන්න root element එක තමයි මේ HTML කියලා කියන්නේ. අපේ මේ මුල HTML document එකේ මුල තමයි මේ. And it defines the whole HTML document. අන්න එතකොට මුළු document එකම විස්තර කරනවා මෙන්න මේ HTML එකෙන්. ඒ කියන්නේ අපේ HTML එක පටන් ගත්ත කියලා මෙන්න මේ HTML එක කියනවා. ඊට පස්සේ මෙතනින් අපේ HTML document එක end කරනවා. It has a start tag. අන්න start tag එක මෙන්න මේක මේ HTML tag එක and end tag. end tag එක තමයි මෙන්න මේ තියෙන්නේ. හරි. ඊට පස්සේ then ඊට පස්සේ inside the HTML element there is a body. අන්න මේ HTML element එක ඇතුලේ body element එක තියෙනවා. හරි. ඒකට තමයි ඔය nested කියලා කියන්නේ. හරි. එකක් ඇතුලේ එකක් තියෙන එක. ඊට පස්සේ කියනවා තව උදාහරණයක් දීලා තියෙනවා මේ body ඇතුලේ nested වෙලා මේ ටික තියෙනවා. හරි. H1 එකයි P එකයි. The body element defines document body. අන්න body element එකෙන් document එකේ අපේ page එකේ body එක define කරනකොට it has start tag. අන්න ඒකටත් තියෙන start tag එකක් මෙන්න start tag එක body එකේ මෙන්න end tag එක. ඒ වගේම end tag එකක් තියෙලු. Then inside the body. අන්න මේ body එක ඇතුලේ two other elements. There are two other elements. කියන්නේ මෙන්න මේ H1 එකයි P එකයි තියෙනවලු.
අර ඒව නෙස්ටඩ් වෙලා තියෙන්නේ. හරි. ඊට පස්සේ ඔන්න ආයෙත් දීලා තියෙනවා. the h1 element defines heading. අන්න h1 වලින් කියනවලු heading එක. හරිනේ අපේ මාතෘකාව වෙනනේ h1 එක. ආයෙත් ඔන්න it has start. අන්න h1 එකටත් start tag එක තිබ්බා, end tag එක තිබ්බා. හරි. ඊට පස්සේ තියෙනවා the p element defines paragraph. අන්න p වලින් paragraph එක define කරනවලු it has a start tag. අන්න මේ paragraph එකකට තියෙන start tag එකක් ඒ වගේම end tag එකකුත් තියෙනවලු. හරි. හරි. ඊට පස්සේ තියෙන්නේ never skip the end tag. අන්න මේ කියන්නේ කවදාවත් අමතක කරන්න එපා, skip කරන්න එපා end tag එක කියලා. ඊට පස්සේ බලමු මොකද්ද කියන්නේ කියලා. some HTML element. සමහර element will display correctly. හරි විදියට display වෙනවලු even if you forget. ඔයා අමතක කරත් end tag එක. ඒ කියන්නේ අපි end tag එක නොදැම්මත් හරි විදියට display කරන element සමහරක් තියෙනවා. එතකොට ඒක සමහරකට විතරයි. ඒක හන්ද අපි අනිවාර්යෙන් මතක තියාගන්න ඕන end tag එක හරියට දාන්න. හරි. අපි බලමු මේ උදාහරණයක් දීලා තියෙනවා. මෙන්න මේ paragraph කියන එකේ end tag එක අපිට දීලා නැහැ. බලමු අපි මේ copy කරලා run කරලා බලමුකෝ. හොඳට බලන්න අපි මේ body section එකේ තමයි මේක දාන්නේ user ට පේන්නේ body section එකේ ටික. හරි බලමු අපි මේක run කරලා ඔන්න paragraph එකේ paragraph දෙක වෙන් වෙලා තියෙනවා. paragraph tag එක හරියට වැඩ කරලා තියෙනවා. මෙන්න මේ end tag එක නොතිබ්බත්. හරි. ඒ වුණාට අපි end tag එක අනිවාර්යෙන් දාන්න ඕන කියලා මතක තියාගන්න. හරි. ඊට පස්සේ තියෙනවා however කෙසේ වෙතත් never ready on this මෙන්න මේක මත රඳා පවතින්නේ නැලු කවදාවත් unexpected result and errors may occur. අන්න එතකොට අනපේක්ෂිත result එකක් හරි නැත්නම් errors එකක් හරි අපිට error හරි අපි අපේක්ෂා නොකරපු ප්‍රතිඵලයක් එන්න පුළුවන්, හට ගන්න පුළුවන් if you forget the end tag. අන්න මේ end tag එක අමතක කරොත් දැන් අපි එක browser එකක් නෙවෙයි තියෙන web browsers වගේ ගොඩක් තියෙනවා. එතකොට මෙන්න මේ end tag එක miss වුණොත් සමහර විට ගොඩක් වෙලාවට මෙන්න මේ errors කියන ඒවා එන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඒක හන්දා අනිවාර්යෙන් end tag එක දාන්න මතක තියාගන්න. හරි. ඊට පස්සේ empty HTML element. අන්න empty HTML element අපි කලින් කිව්වනේ අර line break. එතකොට අන්න බලමු අපි මොනවද මේ empty HTML elements කියලා. HTML elements with no content are called empty elements. එතකොට content එකක් නැති elements වලට තමයි අපි මේ empty elements කියලා කියන්නේ. හරි. තියෙනවා the br tag defines a line break. අන්න මේ br tag එකෙන් define කරනවලු විස්තර කරනවලු line break එක and is an empty element without a closing tag. අන්න එතකොට ඒක empty element එකක්. ඒ වගේම without a closing tag. closing tag එකකුත් නැහැලු. හරි. මෙන්න උදාහරණයක් දීලා තියෙනවා. මෙන්න මෙතන paragraph එක පටන් අරගෙන ඊට paragraph එක end කරලා තියෙනවා. මේ අතරේ line break එකක් දීලා තියෙනවා. හරි මම දැන් මේ copy කරගෙන බලනවා. මම copy කරගත්තා. ඔන්න this is a paragraph with a line break. ඔන්න මම line break එක දාලා තියෙනවා මැදට. දැන් මම මේක run කරලා බලනවා. බලමු මොකක්ද අපිට එන result එක කියලා. ඔන්න this is a ගාවින් line break එකක් වැටිලා ඊළඟ ටික පටන් අරගෙන තියෙනවා. හරි. බලමු අපි ඊට පස්සේ යමුකෝ අපි පාඩමට. HTML is not case sensitive. අන්න මේ HTML case sensitive නෑලු. එතකොට Java මතකද case sensitive? ඒ කියන්නේ simple capital හරියට තියෙන්න ඕනේ නැත්නම් compile වෙන්නේ. එතකොට මේ HTML එහෙම නෑ. case sensitive නෑ. simple capital ඕන විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ තියෙනවා HTML tags are not case sensitive. P means same as P. ඒ කියන්නේ capital P දැම්මත් වැඩ ඊට පස්සේ simple P දැම්මත් ඒ විදිහටම වැඩ කරනවා. හරි. The HTML standard doesn't require lowercase tag. අන්න එතකොට HTML සම්මතයේදී අවශ්‍ය නැහැලු lowercase tag. එතකොට මේ simple අකුරෙන් tags ගන්න එක අවශ්‍යම නැහැ කියලා කියනවා සම්මතයේදී. නමුත් W3C recommends lowercase in HTML. අන්න එතකොට W3C එකෙන් recommend කරන්නේ මෙන්න මේ lowercase in HTML. අපි simple අකුරෙන් HTML පාවිච්චි කරන එකලු and
ඩිමාන්ඩ්ස් ඉල්ලුමක් තියෙනවලු ලෝවර් කේස් අන්න මේ සිම්පල් අකුරු පාවිච්චි කරන එක ඉල්ලුමක් තියෙනවලු for stricter document type. කියන්නේ දැඩි advanced document type like XHTML. අන්න XHTML වගේ advanced document type වලට මෙන්න මේ lower case පාවිච්චි කරන එකට ලොකු ඉල්ලුමක් තියෙනවලු. හරි. එතකොට මේ W3C කියන්නේ මොකක්ද කියලා මම කිව්වේ නෑනේ. World Wide Web Consortium කියන මෙන්න මේ කමියුනිටි එකෙන් තමයි අපේ වෙබ් ඩෙවලොප්මන්ට් ස්ටෑන්ඩඩ් හදන්නේ. හරි. එතකොට මේ W3C කියන කමියුනිටි එක World Wide Web Consortium කියන කමියුනිටි එකෙන් තමයි ඩෙවලොප් කරන්නේ වෙබ් ස්ටෑන්ඩඩ්. එතකොට වෙබ් වල තියෙන සම්මතයන් හදන්නේ මෙන්න මේ ආයතනයෙන් මෙන්න මේ කමියුනිටි එකෙන්. කමියුනිටි එක රෙකමන්ඩ් කරන්නේ ලෝවර් කේස් එකලු. එතකොට මේ වැඩ ටික W3C එක රෙකමන්ඩ් කරන විදිහට කරන්න නම් අපි ලෝවර් කේස් එක පාවිච්චි කරන්න ඕන අපේ වෙබ් පේජ් හදද්දී එලිමන්ට්ස් වලට. හරි.